මේ වීකෙන්ඩ් එකේදී කිචන් එකේ ගත්ත වීඩියෝ ක්ලිප්ස් ටිකක් එකතු කරලා ව්ලොග් එකකින් ඔයගොල්ලන්ට අරගෙන ආවා. මම සාමාන්‍යයෙන් අල ලුණු වගේ දේවල් ස්ටෝර් කරන්නේ මේ විදිහට. ඔයගොල්ලොත් මේ විදිහට try කරලා බලන්න. මෙහෙම කරාම ඔයගොල්ලන්ට ටික කාලයක් අල ලුණු වගේ දේවල් නරක නොවී පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලෝ යූස් කරන බාස්කට් එක යටට පේපර් සර්වියට් එකක් තියලා මෙහෙම කරාම කල් තියාගන්න පුළුවන්. මීට වඩා හොඳ විදිහක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඉතින් නිවාඩු දවස හින්දා හස්බන්ඩ්ට පෑන් කේක් හදලා දෙන්න හිතුවා. එයාගේ ආසම කෑමක් පෑන් කේක්. ඒකත් එක්කම සව් ටිකකුත් උදේම හදාගත්තා. ඔන්න ඊට පස්සේ දවල්ට උයන්නයි මේ ලෑස්තිය. වැඩි දේවල් නෑ. මුකුළුවන්න මැල්ලුම් හැදුවා, පරිප්පු ටිකක් හැදුවා, හාල් මැස්ස තෙල් දැම්මා. හාල් මැස්ස මුලින් බැදගෙන වෙනම ලූණු තෙම්පරාදු කරලා එකතු කරාම තමා හාල් මැස්ස එක අපි දෙන්න කන්න ගොඩක් ආස. උයපු භාජන ටිකත් අස් කරලා මම ගියා ඇඳුම් අයන් කරන්න. හස්බන්ඩ් එතකන් අපි දෙන්නට රෑට කන්න පරාට හැදුවා. ආයෙත් ව්ලොග් එකකින් හම්බෙමු.